අද මම මේ වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන්නේ අපි Pinterest එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න ස්ටිකර්ස් කේක් එකකට ඇඩ් කරගන්නේ කොහොමද කියන එක. මම මෙතන අරන් තියෙන්නේ A4 size එකකට මට අවශ්‍ය ස්ටිකර්ස්. මුලින්ම අපි ඒවා වෙන වෙනම කපා ගන්න ඕනේ. ඊට පස්සේ ටූත් පික් අරගෙන ඔයාලා කැමති ගම් වර්ගයක් මේකට යූස් කරලා ඒ ටූත් පික් එක ඒ ෆොටෝ එකේ අලව ගන්න. මම මෙතන අරන් තියෙන්නේ ග්ලූ ගන්. ඔයාලට පුළුවන් බයින්ඩර් ගම් එක ගන්න. එහෙම නැත්නම් සෙලෝ ටේප් එක පාවිච්චි කරන්නත් පුළුවන්. ඔන්න ඔය විදිහට තමයි ටූත් පික් වල මම ඒ ස්ටිකර්ස් ටික අලව ගත්තේ. ඔන්න ඔය විදිහට තමයි මං ඒ හදාගත්ත ස්ටිකර්ස් කේක් එකට ඇඩ් කරගත්තේ. ඉතින් මේ වීඩියෝ එකත් ඔයාලට වටිනවා කියලා හිතෙනවා නම් ඔයාලගේ කේක් හදන යාළුවොත් එක්ක ෂෙයා කරගන්න. පල්ලෙහායින් කමෙන්ට් එකක් දාගෙන යන්න. අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු.